තෙරුවන් සරණයි යාළුවනේ සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ හැමෝටම අදත් මම ඔයාලට ඇම්ප්ලිෆයර් ගැන වීඩියෝ එකක් අරන් ආවා අද ඔයාලට මම කියලා දෙන්න යන්නේ මේ LA4440 කියන IC එක පාවිච්චි කරලා කොහොමද ඇම්ප් එකක් හදාගන්නේ කියලා වෙනද වගේම මම ඔයාලට උපකරණ ටික කියන්නම් මේ IC එකෙන් සාමාන්‍යයෙන් වොට් 18ක වගේ අවුට්පුට් එකක් ගන්න පුළුවන් ටිකක් හොඳ ඇම්ප්ලිෆයර් එකක් සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන ඇම්ප්ලිෆයර් වල ගොඩක් කාලවලට මේ LA4440 කියන IC එක තමයි තියෙන්නේ. හොඳයි යාළුවනේ IC එකක් ඕන වෙනවා. ඒ වගේම මට ඕන වෙනවා කන්ඩෙන්සර් එකක් 10 UF 25 වෝල්ට් වගේ එකක්. මේක තමයි අපි සිග්නල් එකක් දෙනකොට මේ දාන්නේ මේ කැපැසිටර් එක. මේකේ දනරින ભેදයක් තියෙනවා. මේකේ මේ සුදු පාට ඉරක් පටියක් වගේ ගහලා ඒක රින මාක් එක තියෙන පැත්තරින අනිත් පැත්ත දන. එහෙම නැත්නම් දිග පින් එක දන කොට පින් එක රින. ඊට පස්සේ අපිට ඇල්මිනියම් පතුරු කෑල්ලක් ඕන වෙනවා. මේ IC එක අපි ඒකේ තමයි හයි කරන්නේ මොකද IC එක රත් වෙනවා. ඒකේ හින්දා ඒ රස්නේ උරා ගන්න තමයි මේ ඇල්මිනියම් කෑල්ලක් අපි හයි කරන්නේ මම ඔයාලට කලින් කියලා දීලා තියෙනවා. ඒ වගේම සිග්නල් එකක් දෙන්න ජැක් එකක් ඕන වෙනවා. අපි මේකෙන් තමයි සිග්නල් එකක් දෙන්නේ. ඔයගොල්ලෝ දන්නවා කලින් වීඩියෝ බලන්න ඇති. ඊට පස්සේ මට 12 වෝල්ට් සප්ලයි එකක් ඕන වෙනවා. මේ තියෙන 12 වෝල්ට් සප්ලයි එක. ඊට පස්සේ බෆල් එකක් ඕන වෙනවා. එහෙම නැත්නම් ස්පීකර් එකක් ඕන වෙනවා. මට මේක චෙක් කරගන්න. හොඳයි යාළුවනේ අපි එහෙනම් ඇම්ප්ලිෆයර් එක හදමු අපි යම් වීඩියෝ එකට. හොඳයි යාළුවනේ ඉස්සල්ලාම මේ IC එක මේකේ මේ ඇල්මිනියම් පතුරු කෑල්ල දැන් මේකේ එක සිදුරයි තියෙන්නේ මේකේ සිදුරු දෙකක් මේ දෙපැත්තෙන් හයි කරන්න ඕනේ මම දැනට මේකේ එකකට විතරක් මේ විදිහට ඇණයක් දා ගන්නවා ඔන්න මම ඇණයක් දාගත්තා ඊට පස්සේ යාළුවනේ අපි මේක ඔයාලට ඉස්සෙල්ලා කියලා දෙන්න ඕනේ 10 වෙනි පින් එකයි මේකේ පින් 14ක් තියෙනවා 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 පින් 14ක් තමයි මේ IC එකේ තියෙන්නේ ඒකේ මම 10 වෙනි පින් එකයි 12 වෙනි පින් එකයි මම මේ උඩට කරලා තියෙන්නේ මේක ඔයාලට පේනවද දන්නේ ඒක උඩට කරනු හේතුව මම ඔයාලට කියලා දෙන්නම් මොකද 10 වෙනි පින් එකයි 12 වෙනි පින් එකයි තමයි අපි ස්පීකර් එක හයි කරන්නේ කරන්ට් එක හයි කරන්නේ අපි 11 වෙනි පින් එකටයි 14 වෙනි පින් එකටයි හොඳයි යාළුවනේ ඉස්සර වෙලාම මම මේ කන්ඩෙන්සර් එක අරගෙන මේ 10 UF 25 වෝල්ට් මං කිව්වා මේකේ දණ්ඩින ભેදයක් තියෙනවා කියලා මේකේ දිග පින් එක දන කොට පින් එක රින එහෙම නැත්නම් මේ සුදු පාට පටිය තියෙන පැත්ත රින ඒකේ මම කන්ඩෙන්සරේ අරගෙන ඒකේ IC එකේ පළවෙනි පින් එකට මං පාහනම මං ඊයන් චුට්ටක් ගාගෙන ඉන්නවා ඊට පස්සේ මේකේ කන්ඩෙන්සර් එකේ දන පැත්ත IC එකේ පළවෙනි පින් එකට පාහ ගන්නවා. ඔන්න මං IC එකේ පළවෙනි පින් එකට කන්ඩෙන්සර් එක පාහ ගත්තා. දැන් ඔන්න ওই විදිහට තමයි තියෙන්නේ. ඊළඟට යාළුවනේ මේ IC එකේ දෙවෙනි පින් එකයි තුන්වෙනි පින් එකයි මං එකට ජොයින්ට් කරනවා. එකට ජොයින්ට් කරලා මං ඊයන් ටිකක් තියා ගන්නවා. ඊට පස්සේ මම තව පොඩි වයර් කෑල්ලක් ගන්නවා දැන් දෙවෙනි පින් එකයි තුන්වෙනි පින් එකයි මම එකට ජොයින් කරා ඊට පස්සේ තව වයර් කෑල්ලක් අරගෙන මම වයර් කෑල්ලක් අරගෙන මම අපි මේ දෙවෙනි පින් එකයි තුන්වෙනි පින් එකයි එකට ජොයින්ට් කරානේ ඒකේටම පාහ ගන්නවා වයි පොඩි වයර් කෑල්ලක් පාහලා ඒකේ අනික් කෙරවල මම මේ 14 වෙනි පින් එකට ඒ කියන්නේ අන්තිම පින් එකට සම්බන්ධ කරනවා ඔන්න අපි ඒක පෑහුවා ඒ කියන්නේ පළවෙනි පින් එකට අපි කන්ඩෙන්සර් එකේ දන පැත්ත පෑහුවා 10 UF එකේ ඊට පස්සේ දෙවෙනි පින් එකයි තුන්වෙනි පින් එකයි එකට ජොයින්ට් කරා ඒකෙන්ම වයර් එකක් අරගෙන ඊළඟට අපි අන්තිම ඒ කියන්නේ 14 වෙනි පින් එකට මේ අපි බාහ ගත්තා. හොඳයි යාළුවනේ අපි දැන් ඊළඟට ස්පීකර් වයර් ටික හයි කරමු. ස්පීකර් වයර් ටික හයි කරන මං කිව්වා ඕගොල්ලන්ට 10 වෙනි පින් එකයි
දොළොස්වෙනි පින් එකයි තමයි ස්පීකර් ලයින් එකට සම්බන්ධ වෙන්නේ කියලා අපි මේ දෙකට ඊයම් පොඩ්ඩක් තියාගෙන පින් දෙක මම ඒකයි මේ පින් දෙක පොඩක් උස්ස ගත්තේ අනික ඒ වගේ ගෑවෙන එක වළක්වන්න ඔන්න මම ස්පීකර් ලයින් එක කියන්නේ බෆල් එකට සම්බන්ධ වෙන වයර් දෙක ඒකත් මම පහ ගන්නවා ඔන්න මම ඒකත් තියන් තිබ්බා ඔන්න බෆල් වයර් දෙක මම පහ ගත්තා ඒ කියන්නේ 10 වෙනි පින් එකටයි 12 වෙනි පින් එකටයි තමා මම බබල් එක පෑහුවේ ඊට පස්සේ යාළුවනේ මම දැන් අපි වෙනදා වගේ සිග්නල් එකක් දෙන්නේ මේකෙන් තමයි මේ ජැක් එක මම පහ ගන්නවා මේකේ වයර් දෙකයි තියෙන්නේ වයර් දෙකෙන් එකක් අපි ධන කියලා ගමු අනිත් එක ඍණ කියලා ගමු එහෙම නැත්නම් ග්‍රවුන්ඩ් එක එල් කියලා අපි ගමු නැත්නම් මේ විදිහටත් ගන්න පුළුවන් හොඳයි අපි ඒකත් පහ ගමු ග්‍රවුන්ඩ් එක පහන්නේ මේ මේකේ දෙවනි පින් එකට ඒ කියන්නේ 2යි 3යි අපි එකතු කරලා පැහැුවේ වයර් කැල්ලක් පැහැුවේ ඒකට ග්‍රවුන්ඩ් එක පාහන්නේ ඊට පස්සේ ඒකේ අපි ධන පැත්ත එහෙම නැත්නම් L එක ඒක පාහන්නේ මේ කන්ඩෙන්සර් එකේ ඍණ පැත්ත ඉතුරු වුණා ඒ පැත්තට තමයි අපි අනිත් පැත්ත පාහගන්නේ ඒ සිග්නල් දෙකක් දෙන්නේ අපි මෙතනින් තමයි ඒක තමයි ඒක පාහන්නේ ඔන්න මං ඒකත් පාහගත්තා ඔන්න මං ඒ ජැක් එකත් පාහලා තියෙන දැන් ස්පීකර් ලයින් එකත් අපි පාහලා තියෙන්නේ ඊළඟට මම කරන්ට් සප්ලයි එක ඒ කියන්නේ වෝල්ට් 12ක සප්ලයි එකක් දෙන්න ඕන මේකට හොඳ පිරිසුදු බලසැපීමක් දෙන්න ඕන කියන එක අමතක කරන්න එපා මොකද එහෙම නැති වුණොත් මේකේ ගෝසාකාරී හනවල් එන්න ගන්නවා ඒකේ අපි 11 වෙනි පින් එකට මේ IC එකේ 11 වෙනි පින් එකට අපි ධන වයර් එක පාන. ඒ කියන්නේ වෝල්ට් 12 දෙන්නේ 11 වෙනි පින් එකට. ඔන්න මම ධන වයර් එක පෑහුවා. ඊට පස්සේ ඍණ වයර් එක අපි පාහන්නේ මෙන්න මේ අවසාන පින් එකට 14 වෙනි පින් එකට. එහෙම නැත්නම් 2 3 පින් එකට දුන්නත් කමක් නැහැ. ඔන්න මම 14 වෙනි පින් එකට ඍණ වයර් එක පැහැවුවා. ඔන්න ඇම්ප් එක හදලා ඉවරයි. අපි බලමු සප්ලයි දීලා ඇම්ප් එක වැඩ කරනවද කියලා. ඔන්න මම සප්ලයි දෙනවා. ඔන්න සප්ලයි දෙනවා. ඔන්න ඇම්ප් එක වැඩ කරනවා. අපි බලමු ෆෝන් එකෙන් සිග්නල් එකක් දීලා ඔන්න මම ජැක් එක ගහලා අපි බලමු මොනවද ප්ලේ කරලා. සෞභීන් ගැන ටිකක් ගැඹුරින් කතා කරන්න පුළුවන්. එහෙම කිව්වොත් ඔයාලට මේක තේරුම් යන්නේ නැති වෙයි. ඒකින් තමයි සරල විදිහට තේරුම් කරලා දෙන්නම්. ඕගොල්ලෝ දකින්න ඇති ඇම්ප් එක හොඳට වැඩ කරනවා. ඔය විදිහට තමයි මම ඇම්ප් එක හැදුවේ. ඔයාලට පුළුවන් ගෙදරදීම මේ වගේ ඇම්ප් එකක් හදලා බලන්න. හොඳයි යාළුවනේ මේකෙන් පස්සේ මම ඔයාලට මේකේ ඩයග්‍රෑම් එකකුත් වෙනදා වගේ කොලේක මම ඇඳලා පෙන්නන්නම් ඕගොල්ලන්ගේ පහසුව සඳහා. මේක තේරුම් නැත්නම් ඔයාලට ඒ ඩයග්‍රෑම් එක බලලා මේක හදා ගන්න පුළුවන්. අනිවාර්යෙන් මේක ඇලුමිනියම් තහඩුවක හයි කරන්න ඕනේ. එහෙම නැති වුණොත් IC එක පිච්චිලා යාවි. හොඳයි යාළුවනේ අපි එහෙනම් ඩයග්‍රෑම් එක අඳිමු. හොඳයි යාළුවනේ ඔන්න මම IC එක අඳිනවා. මම තමයි IC එක IC එකේ පින් 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 අපි මෙහෙම ඉලක්කම් ටික ගොඩාගමු 3 4 5 6 7 8 9 10 11 12 13 14 ඔන්න IC එකේ පින් ටික LA 44 40 හොඳයි යාළුවනේ ඊළඟට ඉස්සරලාම මේකේ පළවෙනි පින් එකට තමයි අපි සිග්නල් එකක් දෙන්නේ. ඒකට තමයි අපි කන්ඩෙන්සර් එක හයි කරන්නේ. කන්ඩෙන්සර් එකේ ධන ඍණ තියෙනවා. මේ පැත්තේ ධන පැත්ත තමයි මේකේ පළවෙනි පින් එකට හයි කරන්නේ. මේක ඍණ පැත්ත.
මේක රින පැත්ත ඊට පස්සේ අපි 2යි 3යි පින් දෙක එකට ජොයින්ට් කරනවා කියලා කිව්වා ඊට පස්සේ ඒකෙන් එකක් අරගෙන ඒ කියන්නේ 2යි 3යි පින් එක එකට ජොයින්ට් කරලා ඊට පස්සේ ඒකෙන් 14 වෙනි පින් එකටත් වයර් එකක් සම්බන්ධ කරනවා ඊට පස්සේ මේ 2 3න්ම තමයි අපි 2යි 3යි එකතු කරපු එකෙන්ම තමයි වයර් එකක් දාලා සිග්නල් එකක් දෙන ජැක් එක මේකට පාහන්නේ මේක දන මේක රින විදිහට ගමු ඊළඟට යාළුවනේ ස්පීකර් ලයින් එක අපි හයි කරන්නේ 10 වෙනි පින් එකටයි 12 වෙනි පින් එකටයි තමයි අපි මේක ස්පීකරේ කියලා හිතමු ස්පීකරේ දන ස්පීකරේ දින ඔය විදිහට හිතමු ඊට පස්සේ අපි කරන්ට් සප්ලයි එක දෙන්නේ මෙන්න මේ 11 වෙනි පින් එකට 11 වෙනි පින් එකට තමයි අපි දන වෝල්ට් 12ක් දෙන්නේ මේකේ 14 වෙනි පින් එකට තමයි අපි රින දෙන්නේ ඒ කියන්නේ දනයි රිනයි මේකට ස්පීකර් ලයින් එක 10 වෙනි පින් එකටයි 12 වෙනි පින් එකටයි මේ තියෙන ස්පීකරේ ඔච්චර තමයි ඇම්ප්ලිෆයර් එක ඔය විදිහට තමයි අපි හයි කරගන්නේ මම හිතනවා ඔයාලට මේක තේරෙන්නේ නැති කියලා බොහොම සරල දෙයක් ඔය විදිහට තමයි ඇම්ප් එක හදන්නේ මේකට සප්ලයි එක දෙනවා 12 දෙනකොට බොහොම පිරිසුදු DC ධාරාවක් දෙන්න එහෙම නැත්නම් ගෝසාකාරී හඬවල් එනවා මේකට තමයි සිග්නල් එකක් ඉන්පුට් කරන්නේ මේක ස්පීකරේ හොඳයි යාළුවනේ අදට මම ඔයගොල්ලන්ගේ සමු ගන්නවා තව වීඩියෝ එකකදී හම්බෙමු ඔයගොල්ලන්ට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා।